ආයුබෝවන් සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ඔයගොල්ලෝ හැමෝටම. අපි දන්නවා මේ අවස්ථාවේදී මේ මෑතකදී ඇතිවෙච්ච ව්‍යසනකාරී තත්ත්වයක් සමග ආපදාකාරී තත්ත්වයක් සමග අපේ රටේ සහෝදර ජනතාව දැඩි ලෙස මානසික වශයෙන් කායික වශයෙන් වගේම ආර්ථික වශයෙන් පීඩාවකට පසුබැම්මට ලක් වෙලා සිටින අවස්ථාවක්. ඉතින් අපි පළමුවෙන්ම ඒ සෑම සියලු දෙනාටම ඉක්මන් සුවය වගේම ඉක්මනින්ම යථා තත්ත්වයට පත් කරන්න අවශ්‍ය කරන ශක්තිය ධෛර්යය වගේම අවශ්‍ය උපදෙස් උදව් උපකාර ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කර සිටිනවා. අපි අද වෙන වැදගත් විදිහට තීරණය කළා මේ අවස්ථාවේදී අපේ රටේ පීඩාවට පත් වෙලා සිටින දරුවන් සහ ලංකාවේ සියලුම දූ දරුවන් අරමුණු කරගෙන එක ශ්‍රේණිය සිට 11 ශ්‍රේණිය දක්වා ගණිතය සහ ඉංග්‍රීසි කියන විෂයන් වලට අදාළව නොමිලේ ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවක් ඒ හැබඳුන විෂය කොටස් සමග සිද්ධ කරන්නට. ඉතින් අපි ඔබට ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන්න කියලා. ඔබ මේක අහන්නේ දරුවෙක් නම් ඔබට පුළුවන් අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඔයාගේ යහළුවන්ට යෙහෙළියන්ට මේ දැනුවත් කිරීමක් කරන්න පුළුවන්. ඒ වගේම ඔබ වැඩිහිටියෙක් නම් ඔබගේ නංගි මල්ලිට, ඒ වගේම ඔබේ දරුවන්ට, අසල්වැසියන්ට, හිත මිත්‍රාදීන් දරුවන්ට මේ පිළිබඳ දැනුවත් කිරීමක් කිරීමට පුළුවන්. මේ වැඩසටහන අපි මීට පෙර ආතුව කරන්න බලාපොරොත්තු වී සිටපු වැඩසටහනක්. නමුත් යම් යම් හේතු කාරණා නිසා අපිට ඒක කරගන්න බැරි වුණා. දැන් මේ අවස්ථාවේදී ඇති වෙලා තිබෙන තත්ත්වයක් සමග මේක කළ යුතු බවට අපි තීරණය කළා. අපේ රටට විය යුතු යුතුකමක් විදිහට, සමාජ සත්කාරයක් විදිහට මේ අවස්ථාවේදී පීඩාවට පත් වෙලා සිටින අපේම සහෝදර ජනතාව වෙනුවෙන් මේ විදිහට අපිට සුළුවෙන් හෝ උපකාරයක් කරන්න අත දීමක් කරන්න පුළුවන් වෙනවා නම් ඒක තමයි අපේ සතුට. ඉතින් අපි ඔබටත් ආරාධනා කරනවා හැකි විදිහට සහයෝගයක් දෙන්න කියලා මේ වෙනුවෙන් යම් කෙනෙක් දැනුවත් කිරීමක් මගින්. එහෙනම් අපි නැවතත් වීඩියෝ එකෙන් මුණ ගැසෙමු. අපි ඒ වගේ මේ පිළිබඳ ඉදිරියේ දැනුවත් කිරීමක් කරන්නම් වීඩියෝ මගින්, වීඩියෝ අපේ චැනල් මගින්. ඉතින් ඔබට අපිත් එක්ක රැඳී සිටින්නට ආරාධනා කරනවා. එහෙනම් හැමෝටම ජය වේවා.